welcome to my channel. Good morning. ඉතින් කොහොමද ඔයාට? මම හිතනවා ඔයාලා හැමෝම ගොඩක් හොඳින් කියලා. අද 2023 සැප්තැම්බර් 2 වෙනිදා. හොඳටම වැස්ස දවසක්. ඉතින් මම ලෑස්ති වෙන්නේ උදේම තේ එකක් බීලා ඇඟ පොඩ්ඩක් උණුසුම් කරගන්න. මම නම් කොහොමද නැගිට ගමන් කරන්නේ ටී එක බොන එක තමයි වොෂ් එකක් එහෙම දාගෙන. ඉතින් ඔන්න මම ටී එක බොන්න යන්නේ හස්බන්ඩ්ගේ කොටස වහලා තියෙනවා. එයා දැම්මම බොන්නේ නැහැ. හදාගත්ත පාස්තා ටිකක් තිබුණා. ඒකත් මම අරන් තියලා තිබුණා උදේට ගන්න. ඉතින් ඒකත් රත් කරගත්තා. ඒ වගේම තාම හොඳටම වැස්ස ළමයි. මම ලෑස්ති වෙන්නේ ඊට අමතරව එග් සෑන්ඩ්විච් එකක් හදාගන්න. ඔන්න මම බිත්තරෙත් සෝදලා බිත්තරයක් කඩාගත්තා. ඒ වගේම ඒකට මම ෆ්‍රෙෂ් මිල්ක් චුට්ටකුත් ඇඩ් කරගත්තා. ඉතින් මේ දෙක හොඳින් මික්ස් කරගෙන ඊට පස්සේ මම ඇඩ් කරගන්නවා කපාගත්ත ලූණු, මාළු මිරිස් වගේ පුංචි දේවල් කිහිපයක්. මොකද මම ඊයේ පාස්තකට කපාගත්ත දේවල් ඉතිරි කරලා වහලා තියාගෙන තිබුණේ. ඉතින් ඒ ටිකත් මම මේ විදිහට ඇඩ් කරගත්තා. රසයේ ප්‍රමාණයට කෑලි මිරිස්, ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩුත් ඇඩ් කරලා මම මේ විදිහට ඔන්න බැටර් එක හදාගත්තා. දැන් බටර් කෑල්ලක් මේ විදිහට ඇඩ් කරලා අපිට පුළුවන් මේ බිත්තර මිශ්‍රණය මේ පෑන් එකට දාගන්න. දැන් ඔයාට පුළුවන් පාන් කෑල්ලක් මේ බැටර් එක උඩින් තියාගන්න. ඊට පස්සේ ඔයා ටික වෙලාවක් මේක වහලා හොඳින් මේක ටෝස්ට් වෙන්න දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක දෙපැත්ත ආපහු බටර් ටිකක් ඇඩ් කරලා ඕන්නම් මේ විදිහට ටෝස්ට් කරලා ගන්න. මේක හරිම රසයි වගේම හරිම ලේසි හදාගන්න. ඉතින් ඔන්න ඔයාලා try කරලා බලන්න. I wouldn't do that to you. You know I wouldn't treat you that way. හරි ඔන්න ඉතින් මමයි හස්බන්ඩ්ුයි බ්‍රෙක්ෆාස්ට් එක ගත්තා. ඒ වගේම මම ගේත් අතු ගාගත්තා මේ වෙනකොට. අද මුළු දවසම වහින්න වගේ ළමයි. ඉතින් දැන් එහෙනම් අපි යමු ලන්ච් එක ලෑස්ති කරන්න. මේ දවස්වල වැස්ස නිසා ළමයි ඔයාලටත් පුළුවන් නම් වතුර උණු කරලා නිවලා බොන්න පුරුදු වෙන්න. ඉතින් උයන් අවශ්‍ය දේවල් ටික මම මේ විදිහට කපලා කිරිමිරි කළා සේරම ලෑස්ති කරගත්තා. අද මම කරවිල හදනවා. ඉතින් කරවිල එකට ඔයාලටත් පුළුවන් නම් මෙන්න මේ විදිහට ගොඩාක් තක්කලි දාලා උයන්න. හරිම රසයි. මම කරන්නේ තෙලෙන් මලවලා තමා ඒකට කිරිමිටක් දාලා ගන්න. ඉතින් හරිම රසයි. try කරලා බලන්න. ඒ වගේම අද මම වත්තක් කරි එකක් සහ මාළු කරි එකක් තමයි ඔන්න දවල්ට ලෑස්ති කරගත්තේ. උදේට නම් කොහොමත් වැස්ස පාන්දර රෑ එකම දිගට වැස්ස. ඉතින් දැන් පායලා තියෙනවා. ඒක නිසා රෙදිත් වේලෙන්න දාලා තියෙනවා. ඒ වගේම දැන් මං යන්නේ වොෂ් එකක් දාගන්න. උයලා ඉවරයි. ඉතින් හස්බන්ඩ් සාම ආවනේ. ලන්ච් එක ගන්නත් වෙලා තියෙනවා. මම බැලුවා ඕව තියෙන වෙලාවේ වොෂ් එකක් දාගන්න නාගන්න. ඉතින් එහෙනම් අපි නාලා ආයෙමත් මුණ ගැහුවා. මම සාමාන්‍යයෙන් හෙයා ඩ්‍රයි කරන්නේ නෑ ළමයි. බට් අද වැස්ස නිසා ඔන්න හෙයා ඩ්‍රයි කළා. ඒ වගේම දැන් මේ ඔයාලා දකින්නේ මගේ හස්බන්ඩ්ගේ අයියයි නෑනයි මට එවපු ට්‍රයිපෝඩ් එක. ඉතින් මම මේකේ සාමාන්‍යයෙන් කළා ඇත්තටම අන්බොක්සින් වීඩියෝ එකක්. ඒක මගේ අතින් ඩිලීට් වෙලා. ඉතින් ඒක නිසා ෂෙයා කරගන්න වෙන්නේ නැහැ. ඒ වගේම ඔන්න මේක අවස්ථාවක් කරගන්නවා අයියටයි අක්කටයි thank you කියලා කියන්න මේක මට එව්වට. ඉතින් මේක ඔන්න රිමෝට් එකකුත් තියෙනවා ක්‍රියා කරන්න කියන්නේ ෆොටෝස් ගන්න. ඉතින් ඔන්න ඒ දෙන්නට ඇත්තටම මේ වෙලාවේදී මම ආයෙමත් පාරක් thank you කියලා කියනවා. Hi guys. ඉතින් ඔන්න
වොෂ් එකෙන් පස්සේ ආයම චූටි කතාවකට තමයි ඔයාලව අල්ලගන්න යන්නේ. ඉතින් ඇත්තටම මේක කතාවක් නෙමෙයි ළමයි. thank you කියන්නයි යන්නේ. මගේ 500 complete වුණා channel එක සෙප්තැම්බර් 1 වෙනිදා. ඉතින් ඇත්තටම අද සෙප්තැම්බර් 2 හරිම සතුටුයි මට. මොකද 0 1 2 3 කියලා ආපු ගමනක් තමයි මේ. මට ආදරය කරන 500 දෙනෙක්ගේ හදවත් මගේ channel එකට එකතු වෙලා තියෙනවා. ඉතින් හරිම සතුටුයි සහ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. වගේම මම ගොඩක් ආදරෙයි. ඉතින් ඒ ආදරේට මම ඔයාලට මම දන්න දේවල් කියලා දෙන්නම්. සහ මගේ ජීවිතයේ සතුටු හිතෙන අවස්ථාවන් හැමතිස්සෙම ඉතින් මේ ටික කියනවනේ. මේ විදිහට මගේ ජර්නි එක මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. මම ලස්සන මම කැමති මට දැනෙන සහ මම දන්න දේවල්. ඉතින් මම හිතනවා ඔයාලත් මේ දේවල් බලලා ඔයාලගේ ජීවිතේට මගේ ජීවිතයෙන් යම්කිසි දෙයක් එකතු කරගනි. මම දන්න දෙයකින් ඔයාලත් ඒ දේවල් දැනගනි කියලා. ඉතින් අනේ ආයෙමත් ඔයාලා හැමෝටම ගොඩක් thank you. මේ 500 දෙනාගේ හදවත් මට ගොඩක් වටිනවා. මොකද ඔයාලගේ වෙලාවින් චූටි වෙලාවක් හරි අරන් මගේ වීඩියෝ එකක් බලන්නේ මාව දැනෙන නිසා සහ මට ආදරේ නිසානේ. ඉතින් මමත් ඔයාලට ගොඩක් ආදරෙයි. හරි. එහෙනම් ඔන්න 500 සැමරුමට තමා මම ඔයාලට thank you කිව්වේ සහ මගේ සතුට ඔයාලත් එක්ක share කරගත්තේ. එහෙනම් දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න වෙනස් දේවල් ගොඩක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මම මේ channel එක කරන්නේ හරිම සතුටුයි. ඉතින් ඔයාලා කැමති දේවල් තියෙනවා නම් මට කියන්න. මට හිතෙනවා තව දෙයක් කරන්න. ඒ තමයි දැන් ඔයාලා මම ගැන ගොඩක් දන්නේ නැහැනේ. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාලා Q&A එකක් කරන්න කැමති වෙයි කියලා. ගොඩක් channel කරන්නේ නම් සාමාන්‍යයෙන් 1k වුණාම තමයි Q&A එකක්. ඉතින් මට හිතුණා 500 දෙනෙක් ඉන්නවා කියන්නේ ගොඩක් ලොකු පිරිසක්නේ. ඉතින් ඔයාලා මගේ ගැන දන්නේ නැති නිසා මම හිතුවා ඔයාලා මං ගැන දැනගන්න කැමති වෙයි කියලා. මේ වීඩියෝ එක යටින් ඔයාලා දාන්න කමෙන්ට් එකක් මගේ ගැන දැනගන්න කැමතිද කියලා. එහෙම වුණොත් අපි ගැන දැනගමු. ඉතින් එතකොට තවත් මේක කරගෙන යන්න පහසුයිනේ අපිට. ඒක නිසා මේ වීඩියෝ එක යටින් දාන්න කමෙන්ට් එකක් ඔයාලා මං ගැන දැනගන්න කැමතිද කියලා. එහෙම වුණොත් මම පෝස්ට් එකක් දාන්නම් ඔයාලට questions අහන්න. හොඳද? එහෙනම් තාම හස්බන්ඩ් ආවෙත් නැහැ. ගොඩක් වෙලා කතා කරද්දි බෝරින් නේ. දැනටම විනාඩි 3ක් කිට්ටු වෙන කතා කරලා. එහෙනම් දිගටම අපි කන්ටිනියු කරමු වීඩියෝ එක. එකතු වෙලා ඉන්න. දැන් ඉතින් ඔන්න හස්බන්ඩ්ුත් ඇවිත් තියෙන්නේ. අපි දෙන්න හදන්නේ ලන්ච් එක ගන්න. මේ තියෙන්නේ මම අද දවසට ලෑස්ති කරගත්ත අපි දෙන්නගේ ලන්ච් එක. ඉතින් මීට අමතරව ඔන්න මම පපඩ මුකුත් බැදගත්තා. දැන් හවස 5ට විතර ඇති. මම ලෑස්ති වෙන්නේ තේ එකක් හදාගන්න ගමන්ම අද vlog එකකින් යන්න. ඉතින් ආයෙමත් අලුත් vlog එකකින් අපි ඉක්මනින් මුණ ගැහෙමු. එතකන් මගේ ආදරණීය හැමෝම ගොඩක් පරිස්සමින් සතුටින් ආදරෙන් ඉන්න. මමත් ඔයාලට ගොඩාක් ආදරේ. Thanks for watching. Bye.